හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්න අපේ මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Binance එකේ දැන් Learn and Earn එකක් තියෙනවා. හැබැයි ඉස්සෙල්ලා අර අපි කරන Learn and Earn එකට වඩා පොඩ්ඩක් වෙනස්. මේකේ තියෙන ෆෝම් එක ෆිල් කරන්න Google ෆෝම් එක ෆිල් කරන්න. ඉතින් මම මේකේ ආව ගමන් group එකේ දැම්මා මේ පාන්දර. ඔයාලා ඒක කරා නම් කරපු අය මේක ආයෙ කරන්න එපා. පොඩ්ඩක් මම ප්‍රශ්න ටික තව ඇඩ් කරලා තියෙනවා. ඒක පොඩ්ඩක් සාර්ථකයි කියලා හිතන නිසා තමයි මේ තව ප්‍රශ්න ටිකකට උත්තර කීපයක් ඇඩ් කරේ. හරිද? ඒක ගැන හිතන්න එපා. කරපු අය ඉන්නවා නම්. හරි. දැන් ඔයාලා මම මෙන්න මෙතෙන්ට එන්න ඕන link එක මෙන්න මේ post එකට එන්න ඕන link එක දාලා තියෙනවා. එතකොට මෙන්න මෙතන announce link එක දාලා තියෙනවා. හරිද? මෙන්න මෙතනින් ගියාම ඔයාලට මෙන්න මේක ක්ලික් කරලා ගියාම මෙන්න මේ විදියට announce ටික බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට. හරිද? මෙන්න මේවා තමයි announce ටික. ප්‍රශ්න දාලා තියෙනවා. ඊට යටින් announce කියලා මේ විදියට announce එක දාලා තියෙනවා. හරි. එතකොට මෙන්න මෙතන යටින් ඔයාලට Google form එක බලා ගන්න පුළුවන්. අන්න ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරලා ඔයාලගේ browser එකකින් ඒක open කරගන්න. මෙන්න මේ විදියට මේක ක්ලික් කරගන්න. මේ විදියට ඊට පස්සේ ඔයාලගේ browser එකකින් ඒක open කරගන්න. හරි. ඉතින් මේකේ Binance එකෙන්ම දෙන එකක් තමයි ඔයාලට BNB වලින් තමයි මේක reward එක හම්බෙන්නේ. $10000ක BNB price pool එකක් හැමෝගෙම අතර බෙදලා දෙනවා මේක කරන කට්ටිය හැමෝගෙම අතරේ. එතකොට ඔයාලට මේකේ ප්‍රශ්න 25ක් තියෙනවා. එකෙන් 100%ම ගන්න පුළුවන් ඔයාලට. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 90%ක් ඔයාලා මේක හරි උත්තර දීලා තියෙනවා නම් ඔයාලට මේකට සහභාගී වෙලා win කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම. හරි. අනිවාර්යෙන් ඔයාලගේ KYC එක කරලා තියෙන්න ඕන account එක KYC කරලා තියෙන account එකක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. හරි. එතකොට ඔයාලා account එකක් හදලා නැත්නම් මම register වෙන්න ඕන link එකත් පල්ලේ දාන්නම්. ඒක දාලා ඔයාලට account එකක් හදලා email එක දාලා account එකක් හදන්න තියෙන ලේසියම. ඊට පස්සේ KYC එක කරන්න තියෙන ID document එක දීලා face verification එක කරලා කරන්න තියෙන පොඩි වෙලාවකින් ඔයාලගේ account එක verified වෙයි. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් email එකක් තියෙනවා. ඔයාලා මේ ෆෝම් එකට එද්දි email එකකින් login වෙලා නැත්නම් ඔයාලගේ Google account එකට email එකකින් login වෙන්න. හරිද? ඊට පස්සේ Binance එකේ email එක මෙන්න මෙතනින් දාන්න. ඊට පස්සේ ඒ email එක දාලා මෙන්න මෙතන Binance එකේ UID එක දාන්න ඕන. මම ඒක ගන්න හැටි ඔයාලට පෙන්නන්නම්. හරි. මේ විදිහට Binance එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන profile icon එක click කරගන්න පුළුවන්. එහෙම click කරගත්තට පස්සේ මෙන්න මෙතන ID කියලා එකක් තියෙනවා. අන්න ඒක තමයි Binance එකේ UID එක වෙන්නේ. අනිවාර්යෙන් ඔයාලා මෙන්න මේ විදිහට verified වෙලා තියෙන්න ඕන. ඔයාලගේ account එක කොළ පාටින් වෙරලා තියෙන්න ඕන. ඒ අය විතරයි මේක මේ වගේ ඕන එකක් කරන්න පුළුවන් මේ KYC කරපු අයට විතරයි. හරි. ඒක නිසා account එකක් හදලා නැත්නම් account එකක් හදලා KYC කරගන්න. මොකද ඔයාලට ෆ්‍රීම earn කරගන්න තියෙන option තමයි මේවා. හරි. මෙන්න මේ විදිහට මේක copy කරගන්න පුළුවන්. මෙන්න මෙතන කොටු දෙකක් වගේ icon එකක් තියෙනවා. අන්න ඒක click කරලා මේ විදිහට copy කරගන්න පුළුවන් ඒක. හරි. ඉතින් ඔයාලා මේක කරපු අය නම් ආයෙ කරන්න යන්න ඕනේ නෑ. එහෙම කරොත් සමහර විට ඔයාලට reward හම්බෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒක ගැන මම හරියට දන්නේ නැහැ. ඉතින් දෙපාරක් කරන්න ඕනේ. ඔයාලා එකපාරක් කරා නම්. හරි. ඉතින් මෙන්න මෙතන Binance එකේ ID email එක දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ අර copy කරගත්ත UID එක මෙතන දාන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඒ ටික දැම්මම නම් මෙන්න මෙතන next කියන එකට යන්න. හරි. එතකොට මේ විදිහට ඔයාලට මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න select කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට select කරන්නයි තියෙන්නේ ඔයාලට. ප්‍රශ්න 25ක් ඉතින් ඔයාලට මේක තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේක හරියට කරගන්න කියලා. හරි. දැන් මම අපේ channel එකේ Telegram channel එකේ දාලා තියෙනවා මේවට උත්තර. මෙන්න මෙතන link එක දාලා තියෙනවා announcer කියලා. අන්න ඒ link එක click කරගන්න. ඒක තමයි උත්තර දාලා තියෙන්නේ. ඒ උත්තර බලාගෙන ඔයාලට මෙන්න මෙතන select කරගන්නයි තියෙන්නේ. පළවෙනි එකට true කියන එක. ඊට පස්සේ දෙවෙනි එකට මෙන්න මේ විදිහට
එතකොට මෙන්න මේ වගේ බලලා ඔයාලට මෙන්න මේ විදියට මෙන්න මේවා ටික මම මේ හරියටම නෙමෙයි කරන්නේ මේ උත්තර බලලා ඔයාලා හරියට කරගන්න. මොකද මම මේක ඉස්සෙල්ලා මේවා ටික කරගෙන තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එක බලන්න එපා. මෙන්න මේ උත්තර ටික හරියට ෆිල් කරගන්න මෙන්න මේක බලලා. හරිද? එතකොට මේ සමහර වගේ උත්තර දෙකක් තුනක් තියෙනවා. මේ ඇලයිරි එහෙම දාලා තියෙන්නේ. අන්න ඒ වගේ උත්තර දෙකක් තුනක් තියෙනවා. මම මෙන්න මේ විදියට ෆිල් කරගන්න පුළුවන් ඔයාලට උත්තර දෙකක් තුනක් තියෙන ඒවා. ඒක හරියට බලලා ඔයාලා ඒක ෆිල් කරගන්න. මේ උත්තර ඕන ගානක් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. සමහර ඒවා වගේ නම් එකයි. එතකොට මෙන්න මෙතන announcer ටික හරියට බලලා ඔයාලා ඒක කරගන්න. මේ විදියට කරලා මෙන්න මේ විදියට හැම එකටම ඔයාලා කරන්න. නැත්නම් ඔයාලට මේකට සහභාගී වෙන්න බෑ, රිවෝඩ් ගන්න බෑ. හැම එකම කරලා හරියට හරියට බලාගෙන හරියට කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට ඕන නම් මේක කොපි කරගන්න පුළුවන් ඔයාලගේ ඊමේල් එකට ඔයාලා කරගත්ත ඒවා ටික එහෙම කොපි කරලා මෙන්න මෙතන සබ්මිට් කරගන්නයි තියෙන්නේ. හරිද? මේ සබ්මිට් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඒක හරියනවා. සබ්මිට් කරගත්තට පස්සේ ඔයාලට පෙන්වන විදිය මම පෙන්වන්නම්. දැන් මම මේක සබ්මිට් කරගන්න යන්නේ. මම කලින් කරපු එක පෙන්වන්නම්. මොකද මම මේක කලින් කරලා තියෙන නිසා. හරි ඔයාලා ඒක සබ්මිට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ Binance එකේ මේක ඔයාලට මේ විදිහට එකක් දෙන්න ඇත්තේ අනිවාර්යෙන් මේ ස්කෑම්ස් වෙනවා මේ Binance එකේ ගොඩක් ස්කෑම්ස් වෙලා තියෙනවා. ඒක නිසා තමයි ඔයාලා දැනුවත්ද කියලා බලන්න තමයි මේ විදිහට කරන්නේ. එතකොට දැනුවත් නම් ප්‍රශ්නයක් නැහැනේ. ඒක නිසා Binance එකේ ඔය වගේ එක කාලවලදී එක quiz දෙනවා. ඉතින් මේ ඒ වගේම එකක් තමයි. ඉතින් මෙන්න මේකේ රිසල්ට් එක ඉන්නේ ඔයාලට රිවෝඩ් ටික එනවා කියලා තියෙන්නේ සැප්තැම්බර් 2 වෙනිදා තමයි මෙන්න මේ GMT ටයිම් එකෙන්. එතකොට 18 කියන්නේ 6ට තමයි ඔයාලට මේකේ රිවෝඩ් ටික එන්නේ ඔයාලගේ account එකට මේ රිවර්ස් සෙන්ට් එකට. ඉතින් ඔය ටික තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් සමහර අය තිබ්බ කොහොමද කරන්නේ කියලා. ඉතින් සමහර අය පෝස්ට් එකවත් කියවන්නේ නැතුව මේ විදියට ප්‍රශ්න අහනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් පෝස්ට් එකක් දාපුවම පෝස්ට් එක කියවන්න හරියට කොහොමද කරන්න කියලා. හරි. ඒ වගේම මේ වීඩියෝ ගොන්න නම් වීඩියෝ එක ලයික් කරන්න, නොදන්න යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හැමෝටම ජය වේවා.